අපි අද කතා කරන්න උත්සාහ කරන්නේ බයික් එකකට නගින්න කලින් අපි සැලකිය යුතු කාරණා මොනවද කියන එක. අපි මේක සෙග්මන්ට් කීපයක් කරාම කතා කරන්න උත්සාහ කරනවා. ඉතින් රැඳිලා ඉන්න අපේ වීඩියෝ එකත් එක්ක අපි බලමු කොහොමද හරියට යන්නේ කියලා. ඔව් අපි මුලින්ම නීත්‍යානුකූල පැත්ත ගැන කතා කරමු. නීත්‍යානුකූලව බයික් එකක් මහාමාර්ගයේ ධාවනය කරන්න අපිට මූලික වශයෙන් අවශ්‍ය වෙන කාරණා තුනක් තියෙනවා. ඒ කියන්නේ ඩ්‍රයිවර්ස් ලයිසන්ස් එක තියෙන්න ඕනේ, රෙවෙනියු ලයිසන්ස් එක එහෙම නැත්නම් ආදායම් බලපත්‍රය තියෙන්න ඕනේ. ඒත් එක්කම රක්ෂණ සහතිකය එහෙම නැත්නම් ඉන්ෂුරන්ස් එක අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඉතින් මේ කොටස් තුන අපි තියෙනවා කියලා අපේ හිත ඇතුලෙන් දැනගත්තට ෆිසිකලි අපි මේ දේවල් තියෙනවද කියලා පොඩ්ඩක් චෙක් කරොත් අපි රස්යාදුව ගොඩක් අඩු කරගන්න පුළුවන්. ඊට අමතරව තමයි මේවා වසරක් පාසා කල්ලිකුත් වෙනවා. ඉතින් අපේ ඒක කල්ලිකුත් වෙලා තියෙනවද කියලා පොඩ්ඩක් බැලුවොත් අපිට මගදී අපි චෙක් පොයින්ට් එකක නැත්නම් පොලිස් ස්ථානයක නවත්තලා අපෙන් අහන වෙලාවේදී ඒක කල්ලිකුත් වෙලා තිබුණොත් ලොකු කරදරයකට මුහුණ පාන්න වෙනවා. ඒත් එක්කම විශේෂ වශයෙන්ම අපේ රක්ෂණ සහතිකය නැති වුණොත් අපි පදින බයික් එක අත්අඩංගුවට ගන්න පුළුවන්. ඒ කියන්නේ මාර්ගයේ ධාවනය කරන්න බෑ වළංගු රක්ෂණ සහතිකයක් නැතුව. ඉතින් මේ දේවල් අපි ගාව තියෙනවා. නමුත් අපිට මේක ෆිසිකලි තියෙනවද කියන එක පොඩි වෙලාවක් විනාඩි කමාරක් වගේ පොඩි කාලයක් ඇතුළත චෙක් කරගත්තොත් ඉතා වටිනවා කියලා මම හිතනවා. ඉතින් මූලික වශයෙන් අපි කතා කරොත් බයික් එකේ බ්‍රේක් කියන එක අතිශයින් වැදගත්. ඉතින් අපිට මේ බ්‍රේක් ලිවර් එක පොඩ්ඩක් අල්ලලා බලන්න පුළුවන්. දැන් අපි එදිනෙදා පාවිච්චි කරනවා නම් ඔයා දන්නා බ්‍රේක් ලිවර් එක තියෙන පොසිෂන් එක මොකක්ද කියලා. ඒ ප්‍රමාණයට වැඩිය යටට යනවාද? එහෙම නැත්නම් වෙනස් වෙලා තියෙනවද කියන එක. ඒත් එක්කම බ්‍රේක් පම්ප් එක කියන එක සාමාන්‍ය බ්‍රේක් ලිවර් එකත් එක්කම ළඟ තියෙන්නේ. එතනින් ඔයිල් මොන හරි කාන්දු වීමක් වෙලා තියෙනවද කියන එක පොඩ්ඩක් බලන්න. ඒ දේවල් අපේ ආරක්ෂාවට වැදගත් වෙන්න පුළුවන්. ඒත් එක්කම ෆිසිකලි බයික් එකේ අනවශ්‍ය විදිහට තෙල් කාන්දු වීමක් වෙලා තියෙනවද? සමහරක් වෙලාවට බයික් එකේ ස්පොකට්ස් දෙකක් තියෙනවා. ඉස්සරහා සහ පිටුපස. මෙතන තමයි ඉස්සරහා ස්පොකට් එක කියන එක එන්නේ. ඉතින් මේකෙන් සමහරක් වෙලාවට තෙල් බිඳුවක් දෙකක් වැටෙන්න පුළුවන්. මොකද අපි චේන් එක ලුබ්‍රිකේට් කරාම ඒ චේන් එක කැරකිලා එකතු වෙන ඔයිල් මෙතනින් තමයි සමහරක් වෙලාවට බිඳුවක් වගේ වැටෙන්න පුළුවන්. ඊට අමතරව අන්යුෂුවල් කියන අනවශ්‍ය විදිහට විශාල ඔයිල් පැච් එකක් වගේ තියෙනවා නම් ඒක පොඩ්ඩක් චෙක් කරගන්න. ඒත් එක්කම තව වැදගත් කාරණාවක් තමයි අපේ හුඟක් වෙලාවට අපේ ඉන්ධන පාවිච්චි කරන ප්‍රමාණය කොහොමද කියලා හුඟක් අය දැනුවත් නැහැ. ඉතින් අපේ මේ බයික් එකක් මේකක් ගත්තොත් එහෙම මේ වගේ බයික් එකක පෙට්‍රල් ටැප් එකක් කියලා තියෙනවා. ඒකේ on off reserve කියලා කැලි තුනකට වෙන් කරලා තියෙනවා. ඉතින් on off reserve කියන එකෙන් වෙන්නේ අපි සාමාන්‍ය පෙට්‍රල් බයික් එකට පාවිච්චි කරාම on කියන පොසිෂන් එකට දාන්න ඕනේ. ඒ කියන්නේ on කියන පොසිෂන් එකේ තමයි අපි හැම වෙලේම බයික් එක පාවිච්චි කරන්න ඕනේ. මොකද රිසර්ව් කියලා පොසිෂන් එකට අවශ්‍ය වෙන්නේ අපි දැන් බයික් එකේ ගමනක් යන වෙලාවේදී බයික් එකේ පෙට්‍රල් අඩුවීමක් වුණොත් නැවතුනොත් අපිට රිසර්ව් කියන තැනට මාරු කරන්න පුළුවන්. රිසර්ව් කියන තැනේ හේතුව ඇවිල්ලා එතන ඉඳලා අපිට ඊගාව පෙට්‍රල් ෂෙඩ් එකක් කරා යන්න පුළුවන් විදිහට තමයි මේ යතුරුපැදි හැම එකක්ම නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් අපි හුඟක් වෙලාවට සමහර අය පුරුදු වෙලා තියෙනවා මේ රිසර්ව් කියන පොසිෂන් එකේම බයික් එක තියාගෙන පදින්න. ඒක හොඳ දෙයක් නෙවෙයි. මොකද අපි යම් කිසි වෙලාවකදී මගදී පෙට්‍රල් නැති වුණොත් එතන එහාට අපිට යන්න පෙට්‍රල් නැහැ. ඉතින් ඒ හින්දා මේ කාරණාව පොඩ්ඩක් බලන්න. ඒත් එක්කම අපේ ටීම් එකේ කට්ටිය හුඟක් ස්කූටර්ස් තියෙනවා. ඉතින් ටීම් මෙම්බර්ස්ලාගේ ඉතින් ඒගොල්ලෝගේ ස්කූටර්ස් වල මීටරේ ඩිජිටලි එහෙම නැත්නම් ඇනලොග්ලි පෙට්‍රල් කවුන්ටර් එක පෙන්නනවා. ඉතින් ඒකෙත් රතු පාට ප්‍රමාණයක් මාක් වෙලා තියෙන හුඟක් වෙලාවට ඒ රතු පාට තැනට යනකම් පෙට්‍රල් පාවිච්චි කරන්න එපා. මොකද එතන ඉඳලා අපි ෂෙඩ් එකක් කරා යන ප්‍රමාණය තමයි අපිට පෙට්‍රල් තියෙන්නේ. ඉතින් ඒ හින්දා ඒ වගේ අනවශ්‍ය රිස්ක් එකක් ගත්තේ නැතුව මේ වගේ පොඩි පොඩි දේවල් ටික අපිට චෙක් කරගන්න පුළුවන්. බයික් එක මුලින්ම පාවිච්චි කරන්න පදින්න ඉස්සෙල්ලා. ලින්ක්ස් අප් හරියට යමු සෙග්මන්ට් එකෙන් මම අද ඔයගොල්ලන්ට කියලා දුන්නේ බයික් එකකට නගින්න ඉස්සෙල්ලා අපි බලන්න ඕනේ කාරණා මොනවද කියන එක. ඉතින් මේ දේවල් ඇත්තටම ඔයගොල්ලෝ මේ වෙනකොට දැනුවත් දේවල්. නමුත් අපේ අවධානයෙන් මිදිලා තියෙන්න පුළුවන්. අපි මේ දේවල් ගැන එච්චර උනන්දුවක් නැහැ. ඉතින් මේ දේවල් අපිට පොඩි විනාඩි 3-4ක කාලයක් යොමු කරලා බලන්න පුළුවන් නම් අපේ ගමන පහසුවෙන් යන්න පුළුවන්. ඉතින් අපේ ටීම් මෙම්බර්ස්ලා හැමෝටම මට කියන්න තියෙන්නේ හරියට යමු වගකීම ඔබේ අතේ. හරියට යමු වගකීම ඔබේ අතේ.